මං ඔයාට ආදරෙයි. ඔයා මට ආදරෙයිද? Alright, so Valentine's Day. Valentine කියන්නේ බිස්නස් එකක්. හැබැයි ආදරය බිස්නස් එකක් නෙමෙයි. ආදරය කරන්න කලින් ආදරය කරන්න මනසක් හදාගෙන ඉන්න එපා. හැබැයි සමාජයේ දකින්නම නැති දේ තමයි ආදරය කියන එක. ආදරය කරන්න තියෙන බය හින්දාම ඉවසීමක් නැති වෙලා තියෙනවා. Ayubowan. Converting Sri Lankan typical mindset through youth discussion. This is Charana TV Eathala, Sri Lanka's #1 prime time intellectual program of the youth. රටේ ප්‍රශ්න පිළිබඳව යුගයේ තරුණයින් ඔබේ හදවතට ආමන්ත්‍රණය කරන වැඩසටහන. Charana TV ඔබේ ආලින්දයට ගෙන එන සීතල ඊතල වැඩසටහන. Let's look at our 6 speakers. ආදරය කියන්නේම අපි හැමෝම හරිම ආදරය කරන වචනයක්. ආදරය කියන වචනයට එකිනෙකාට විවිධ විදිහේ නිර්වචනයන් දෙන්නට පුළුවන්. අපේ හිතේ ඇතිවෙච්ච හැඟීමක් ඇත්තටම ආදරයක්ද ආකර්ෂණයක්ද එහෙමත් නැත්නම් එතනින් එහාට ගියපු වෙනත් වූ හැඟීම් සමුදායක්ද කියන එක තේරුම් බේරුම් කරගන්නට අපි වයසත් එක්ක මුහු කරා යද්දී විවිධ වයස්වලදී අපි අවබෝධ කරගන්නවා සහ ඒ පිළිබඳව අධ්‍යයනය කරන්න හුරු වෙනවා. සමහර විට අපේ ජීවිතයේ විවිධ පරිච්ඡේදයන් වලදී අපේ ජීවිතයට හමු වෙන විවිධ මිනිසුන් එක්ක අපි ආදරය විවිධ විදිහට නිර්වචනය කරන්න පුරුදු වෙනවා. විශේෂයෙන්ම තරුණ කාලෙට එනකොට අපේ ජීවිතයට හම්බ වෙන ආදරය ඇතැම් විටක ඔබේ ළඟම මිතුරට වෙන්න පුළුවන්. එතන ඉහාට ගිහිල්ලා පවුලේ උදවිය වෙන්න පුළුවන්. විශේෂයෙන්ම ඔබ ආදරය කරන ආදරවන්තයා ආදරවන්තිය ගැන කතා කරද්දී මේ තරුණ කාලයේ ආදරය ඇත්තටම අපි අවබෝධයෙන් කරන ආදරයක්ද කියන ප්‍රශ්නාර්ථය 21 වෙනි සියවසේට ඇවිල්ලා 2024 අවුරුද්දට ආපු වෙලාවක අපි විශේෂයෙන්ම කතා බහ කරන්නට ඕනි කියලා සීතල ඊතල වැඩසටහනෙන් හිතුවා. අන්න ඒ නිසාවෙන්ම මේ සතියේ තියෙන ඒ විවිධ විශේෂත්වයන් කේන්ද්‍ර කරගෙන අපි හිතුවා ආදරය ගැන ටිකක් වැඩිපුර සීතල ඊතල වැඩසටහනෙන් වෙනස් විදිහකට ඔබත් එක්ක කතා කරන්න. හැබැයි ලහන් අද අපි විශේෂයෙන්ම කතා කරන්න හිතුවා මේ ආදරය තුළ තියෙන්න ඕනේ කොයිතරම්නම් ප්‍රබල ගැඹුරු ඉවසීමක්ද කියන දේ පිළිබඳව ඔබත් එක්ක කතා කරන්න. ඒ අවබෝධය ඔබට ගෙනෙන්න ඔබත් එක්ක බෙදා හදා ගන්න. ඒ නිසා වෙන්න අද අපි තෝරගත්ත මාතෘකාව ඉවසීමක් නැති තරුණ ආදරය. Now, Hiranya, in this world, we talk about love every single day. But what is so special about February 14th? Why we talk about it? I'm pretty sure there should be a hidden story inside, but actually, I'm sorry to say that I'm not that much big aware of that thing. Yes. So, we talk about importance of love. Now, if I give a small reason, why do we select February 14th? Back in the days in the 3rd century, there was this Catholic priest named Saint Valentine. This priest used to talk about love, how important is love. But during his time period in Rome, there was a strict ruler who brought different rules to make sure that Christians do not engage in different activities. One reason, one rule was the soldiers not getting, and they shouldn't get married because they wanted the soldiers to be devoted to Rome. Now with time, he committed a crime by secretly marrying them, and he was jailed. And during that time in the jail, he was very patient. He was caring for the people at the jail, and also he treated the jailer's daughter who was blind, and he was executed on 14th February in the year of 270. And his final wish, final execution wish, and the final activity he did
was to write a love letter or a letter to this young daughter saying, "From your Valentine." There was a deep meaning, deep reason to celebrate 14th February. But what's your reason to celebrate 14th February? And we have 6 speakers to talk their mind, talk their thoughts here at Charana TV Eathala today. And this is our first speaker. This is Danuka Rananjaka. අයිබෝන් මාතෘකා වැලන්ටයින් එක සම්බන්ධය කියලා දැනගත්තාම මුලින්ම අත ගියේ සාක්කුවට. වැලන්ටයින් ගැන කතා කරන් තරම් සාක්කුවේ සල්ලි නැහැ. ඒ නිසා නිකන් දෙන්න පුළුවන් ආදරේ මිනිත්තු 2-3ක් බෙදන්නේ මේ සූදානම. වැලන්ටයින් කියන්නේ බිස්නස් එකක්. හැබැයි ආදරය බිස්නස් එකක් නෙමෙයි. මේ ළඟදී මට හම්බ වෙනා වැඩිහිටියෙක්. ඒ වැඩිහිටියත් එක්ක කතා කරද්දී එයා කියනවා එයා විවාහ වෙච්ච කාලේ එයාගේ බිරිඳගේ මවගෙන් ඔහු ඉල්ලා සිටියලු කොච්චර දෑවැද්දක් මට ලැබෙනවද කියලා. ඒ මව ඔහුත් එක්ක තරහ වෙලා එතනින් ගියාලු. නමුත් ටික කාලයකට පස්සේ මේ පුද්ගලයා අදාළ බිරිඳව විවාහ කරගෙන දරුවෙක් එහෙම හදාගෙන ඉදිද්දි ඒ නැන්දම්මම ඇවිල්ලා මෙයාට ඒ ඔක්කොම දේපල් ලියලා දෙනවලු. ටික කාලෙකින් මේ බිරිඳ ජීවිතක්ෂයටපත් වෙනවා. මම කතාව නවත්තලා මට කියනවා නිකන් හිතන්න අර දේපල ටිකක් හම්බුනේ නැත්තම් මට කොච්චර ලොස් එකක්ද වෙන්නේ. මේ 60 70 දශකවල ආදරය කරපු වැඩිහිටියෙක් ආදරය කියන සුන්දර මනුස්ස ගනුදෙනුව කියවගත්ත විදිය විශාල කනගාටුවක් දෙන්නා. මම පෞද්ගලික විශ්වාස කරන්නේ ආදරය කියන්නේ කොන්දේසි පිරුණු රාක්කයක් නෙමෙයි. ඒ වාන් දමන වේල්ලක් විය යුතුයි. අනෙක් අතර වැලන්ටයින් වගේ සරල සුන්දර මාතෘකාවක් එක්ක ආදරය කියන සංකීර්ණ සංකල්පය ගලප ගන්න බෑ කියන තැනයි මම ඉන්නේ. මේ ළඟදී විකාශය වුණා ලස්සන ටෙලි නාට්‍යයක්. ඒක විශිෂ්ට ටෙලි නාට්‍යයක්. ඒකේ ආරම්භයේ සන්තුහන් වෙන්නේ සැකය ආදරයේ ප්‍රතිබිම්බය විය හැකියි කියලා. සැකය ආදරය කියන ලස්සන සංකල්පයත් එක්ක එන සර්වකාලීන මිනිස් ප්‍රශ්නයක්. ඉතින් කවුරු හරි වැලන්ටයින් එක්ක ආදරය කියව ගන්න යනවා නම් මං හිතන්නේ එයා සැබෑ ආදරය කියවන කෙනෙක් කියලා. ලිංගිකත්වය. වැලන්ටයින් කිව්වහම අමතක කරන්න බැරි මාතෘකාවක්. කවුරු හරි කියනවා නම් ආදරය ලිංගිකත්වයෙන් තොරයි කියලා ඒක මහා පට්ටවල් බොරුවක්. මේ ළඟදී එක්තරා හිමිනමක් කියනවා කාන්තාවක් පිරිමියෙක් සමග ලිංගික සේවනයේ යෙදෙද්දී පිරිමියාගේ ශරීරය දැකීම බරපතල වරදක් කියලා. මට මතක් වුණේ එකපාරට තෝමස් අල්වා එඩිසන් තවත් වැඩසටහනක. ඊටම සුප්‍රසිද්ධ වැඩසටහනක පුද්ගලයෙක් ඇවිල්ලා කියනවා අපි දැනගන්න ඕනේ ආදරය කරද්දී අනෙක් පාර්ශවයේ කුණු වෙන පංචස්කන්ධයක් කියලා. ඒක අපිට මතක් වෙන්නේ මේ පාර්ශවයේ අසූචි කුප්පියක් ළඟ තබාගෙන ආදරය කරන්න කලින් පොඩ්ඩක් ආග්‍රහණය කරන්න කියලා එයා කියනවා. මේක මතක් වුණා මට හිතුනේ අපරාධේ කොල්ලෝ කෙල්ලෝ ලව් කරන්න කියලා පාක් ගානේ බීච් ගානේ යන්නේ. මොකද එයාට අනුව ලව් කරන්න තියෙන හොඳම තැන පොදු වැසිකිළිය. ඊට අමතරව තවත් ලස්සන දෙයක් තමයි විහාර මහදේවියකට ගියත් අපි ආදරය කරන්න කියලා. ටිකක් ලඟ වෙනකොට ඇවිල්ලා ගහනවා විසිල් පාරක් සිවිල් ආරක්ෂකයෙක් කෙනෙක් උඩ යන්න. කොල්ලෙකුයි කෙල්ලෙකුයි හෝමගම ලව් කරනකොට පොලිසිය ඇවිල්ලා බලනවා කොල්ලගේ සිප් එක කැරලාද කියලා. ආදරය කරනවා නම් ඇයි සිප් එක අරන් ඉන්නේ කියලා ඒ කොල්ලගෙන් පොලිසිය අහනවා. හැබැයි ඒක ඉතා අශ්ලීල දෙයක්ලු. හැබැයි මේ ලෝකේ ඇඟේ නූල් පොටක් නැතුව සෙක්ස් කරන එකට කියනවා make love කියලා. ඊට වඩා ලස්සනම දේ. ආදරය කරන්න ඕන විදියක් අපිට කියලා දෙනවා මේ සංස්කෘතිය තුළ. හොඳට ඉගෙනගෙන හොඳ ඩිග්‍රී එකක් අරගෙන හොඳ ප්‍රොෆෙෂන් එකකට ඇවිල්ලා ආදරය කරන්න. මතක තබා ගන්න. ආදරේ පස්මහ වැලුම් බල එන්නේ නැහැ. හොඳට ඉගෙනගෙන හොඳ ඩිග්‍රී එකක් අරගෙන හොඳ ප්‍රොෆෙෂන් එකකට ඇවිල්ලා ආදරය කරත් වැරදි කෙනා ජීවිතේ ආවොත් කෙලවෙනවා. ඉතින් ඒ නිසා අවසාන වශයෙන් කියන්න තියෙන්නේ ආදරයේ සුන්දරම පරිච්ඡේදය ආරම්භ වෙන්නේ අනෙක් පාර්ශවයෙන් කිසිම දෙයක් බලාපොරොත්තු නොවි ඒ ආදරය අපි ලබා දෙනකොට. ඉතින් ආදරේ වැලන්ටයින් වලට කොටු කරන්න එපා. ආදරේ වෙළඳ භාණ්ඩයක් බවට පත් කරගන්න එපා. පුළුවන් නම් ආදරය වැලන්ටයින් වලින් බේර ගන්න. ස්තුතියි. Is your love impatient? That's my question. Think for a moment and get back to us. ඔව් ඒ ප්‍රශ්නෙත් එක්කම ඇත්තටම බලාපොරොත්තු තියාගන්න ඕනේ ආදරය තුළ. බලාපොරොත්තුවක් නැති තැන ආදරයක් තියනවාද අපි කතා කරමු. හැබැයි ඊට කලින් අපි දෙවෙනි කතකයට යමු වෙන සූදානම් වෙන්නේ මේ පැතුම් ආකාශ. හරි අපූර්ව මාතෘකාවක් එක්ක අපූර්ව විදිහට කතා කරන්නයි ලෑස්තිය. ඔක්කොටම කලින් ආදරය කරන්න මනසක් හදාගෙන ඉන්න එපා. මනස විවෘත කරගෙන ඉමු. හොඳ හුස්මක් ගන්නකො ගෙදර ඉන්න කට්ටිය. දැන් හිතා ගන්න ලස්සන නිල් පාට අහසක් ගැන. දැන් ওই ගෙදර ප්‍රශ්න ගැන තියෙන කුණු කතා අල්ලපු ගෙදර උපදුප ටික කළු අහසක් කියලා හිතාගෙන කළු අහස අයින් කරලා දාන්න. ආයි පාරක් හුස්ම ගන්න ලස්සන නිල් පාට අහසක්.
හරි කතා කරමු. ඉවසීමක් නැති තරුණ ආදරය. දැන් මේ මාතෘකාව ගත්තම තරුණ කියලා අපේ පැත්තට ලොකු weight එකක් දාලා තියෙනවා. ඒ කියන්නේ අපි ආදරය කරනවා කැතයිද කොහෙද නේ ධම්මේ තාත්තේ. ඔව් ඇත්ත. පොඩි කැතකමක් තියෙනවා මාත් පිළිගන්නවා. ඉස්සරට වැඩිය වෙනස්. ඇයි මං එහෙම කියන්නේ? අපේ තාත්තා ඒ කාලේ කියනවා පුතේ අපි නම් බූට් එකක් ආවම කරන්නේ කපුගේ මහත්තයාගේ සින්දුවක් අහලා පැත්තකටලා අඬ අඬ ඉන්න එක. හැබැයි අපි දැන් මොකද කරන්නේ? දෙකේ කපන්න මේක මන්නයක් අරන් ගිහිල්ලා කාගේ හරි බඩ හිල් කරලා බලන එකනේ. ඒක වැරදි. මේකයි ඉවසීමක් නැති ආදරය ගැන අපි වැඩි විදියෙන් කතා කරන්න ඕනේ. හේතුව මොකද්ද? ආදරණීය සහෝදරවරුනි. අපි ඉස්කෝලේ කාලේ ඉගෙන ගන්න සෞඛ්‍ය පොතේ තිබුණ නැති වුණාට මේ ලෝකේ personalities තියෙනවා විවිධාකාරයේ මිනිස්සුන්ට. අපි ඒවට කියනවා introvert personality එක, extrovert personality එක නැත්නම් ambivert කියලා. මේ ලෝකේ මිනිස්සු විවිධාකාරයි. හැබැයි අපි ආදරය කරද්දි ගැලපෙන්න හොයන්නේ පොරොන්දන් 18 විතරක් නෙමෙයිනේ. මං හිතන විදිහටම එයත් හිතන්න ඕනේ. මම කන කෑම බීම ටිකම කන්න ඕනේ. අපේ අම්මා උයලා දෙන කෑම ටික ඒ විදිහටම උයන්න පුළුවන් නම් විතරයි ලහන් මන්නම් බදින්නේ. ඔහොම තමයි අපේ මයින්ඩ් සෙට් එක යන්නේ. හැබැයි අපි පොඩ්ඩක්වත් අපේ පාසල් කාලේවත් මම හෙද විපාදියක් කරන කාලෙදී මේ වචන ටික ඇහෙනවා ඇරෙන්න සහ මම ඉගෙන ගැඹුරට ඉගෙන ගත්ත ඇරෙන්න මම නම් හිතන්නේ අපි මේ පර්සනැලිටිස් ගැන ඉගෙන ගත්තා කියලා. ඉන්ට්‍රෝවර්ට් කියන්නේ මොකක්ද ලහන්? ඉන්ට්‍රෝවර්ට් අය හරීම කැමති තමන්ගේ තුල තමන්ගේ සර්කල් එක ඇතුලේ තමන්ගේ වපසරිය ඇතුලේ ඉන්න. සර්වයිව් වෙන්නේ. ඒගොල්ලෝ කැමති නෑ ගොඩාක් මිනිස්සුත් එක්ක ගිහිල්ලා කතා බහ කරන්න. ඒගොල්ලෝ කැමති වෙනම ලයිෆ් ස්ටයිල් එකක් ගෙවන්න. එතකොට අපි මේ මිනිස්යාගේ ඩෙන්ටිටි එකට ගරු කරනවා. එක්ස්ට්‍රෝවර්ට් කියන්නේ මං වගේ අය ලහන්. දකින හැමෝත් එක්කම කතා කරගෙන යනවා. හරියට දැක්කලනා කරන ඉන්නවා කට්ටියත් එක්ක දඟලලා කරලා ඉන්න කට්ටිය. ඊළඟ ඇම්බිවර්ට් කියන්නේ කවුද? මේගොල්ලෝ ඇවිල්ලා මැද ඉන්න අය තරෂි. මේගොල්ලෝන්ගේ ඉන්ට්‍රෝවර්ට් ක්වොලිටිස් උත් තියෙනවා එක්ස්ට්‍රෝවර්ට් ක්වොලිටිස් උත් තියෙනවා. දැන් මෙහෙම හිතන්නකෝ මං අපේ කාත් එක්ක හරි ආදරය කරන්න පටන් ගන්නවා. හැබැයි අපි පර්සනැලිටි එක දන්නේ නැහැ. ඒ මනුස්සයා ඉන්ට්‍රෝවර්ට් කෙනෙක්. මම ගිහිල්ලා එයාගේ සර්කල් එක ඕවර්රයිඩ් කරනවා. එයාගේ ඇතුළේ එයාගේ තියෙන සෙල්ෆ් ටයිම් එක නැති කරනවා. එයාට තියෙන කරදර ටික වැඩි කරනවා. අන්න එතකොට රිලේෂන්ෂිප් එකක් සක්සස් වෙන්නේ නැහැ. මේකේ බරපතලකම තේරෙන්න ඉන්ට්‍රෝවර්ට් කෙනෙක්ට එක්ස්ට්‍රෝවර්ට් කෙනෙක් ආදරය කරන්න ඕනේ. එතකන් අපිට තේරෙන්නේ නෑ මේක කොච්චර බරපතලයිද කියලා. හැබැයි එක්ස්ට්‍රෝවර්ට්ලා ආදරය කරද්දි ඔක සාමාන්‍යයි. මොකද දෙන්නගේම පර්සනැලිටි එකයිනේ. මම විශ්වාස කරනවා ලහන් මේ ලංකාවේ ඇතුලේ ඔය පර්සනැලිටි ගැන ලොකු දැනුමක් නැති හින්දා අපේ අතර වෙන ගැටණය වැඩි. අන්න ඉවසීමක් නැති ආදරයට මූල්‍ය පාදක වෙන කරුණුකාරණේ ඔක තමයි. මොකද්ද? අපි තව කෙනෙක්ගේ ඩෙන්ටිටි එකට ඒ මිනිස්යාගේ සිතුම් පැතුම් වලට ගරු කරන්න පුරුදු වෙලා නැහැ. හේතුවයි අපි සමහරලාට ඒක ගැන දන්නේ නැහැ. අද ඉඳන් හොයමු. ඔයා ආදරය කරන කෙනාගේ පර්සනැලිටි මොකක්ද කියලා. එතනින් පටන් ගමු ආදරය කරන්න. තමන් ආදරය කරන කෙනා තුළ කොයි විදිහේ පෞරුෂයක්ද තියෙන්නේ කියන එක අපිට හොයාගන්න පුළුවන් නම් සමහර විට පැතුම් අපිට ඒක නිරීක්ෂණය කරාට හොයාගන්න බැරි වෙන්න පුළුවන්. ඒ කෙනාව ළඟින් ආශ්‍රය කරලා අත්දැකීම් බෙදා හදාගෙන සමහර විට හොයාගන්න පුළුවන් වෙයි. එතනදී ඒ පෞරුෂත්වය අපිට ගැළපෙනවද නැද්ද කියන එක තෝරගෙන ඒ තුල හැඩ ගැහෙනවද එහෙම නැත්නම් එතන අපි වෙන් වෙනවද පැවැත්මක් ඇති කරගන්නවද කියන එක සාපේක්ෂ වෙන්න පුළුවන්. අපි මේ පිළිබඳවත් කතා කරමු සංවාද වටේදී අනිවාර්යයෙන්ම. Hiranya, what I understood is from Pathum's speech is that now my question is how can we realize that? How can we understand that person? Because as if we know when we are starting a relationship, as we start it, we won't understand that person right away. It will take some time. Now in your relationship, you should think how can I manage it? How can I understand the other party? That's the question that we all have. Because right away, we cannot say whether he's an introvert, extrovert or an ambivert. But that's the question. That's how we, the 6 speakers over here, are here to help you out. What we should do next. What kind of things will affect your young love, youth love. So we have our next speaker, the 3rd speaker. This is Senali Gunaratna. Alright, so Valentine's Day. Is it cute or is it toxic? Honestly, guys, I think it depends. It could be cute, it could be toxic, it really depends on the person. Like, don't get me wrong, I love me some roses on Valentine's Day. I think it's a cute gesture. And moving back to like my high school years, Valentine's Day was like a major celebration that we had in school. And it was for couples and it was for friends as well. So what we did was we brought like cute stuff for our friends and gave it away, like just to appreciate them. But recently I saw this video where there were a couple of Indian parents who sat down with their kids and they were talking about relationships. And it was brought to attention that this 5th grader.
So this fifth grader was in a relationship with someone, or that they have experienced that their peers are in relationships. So is this like a right age to get into a relationship, considering that their brains are not developed? They are immature to a certain extent to understand about relationships compared to how the rest of us actually deals with relationships. But that's just not the negative or the toxic part of it. Let's get into the social media component. So when it comes to social media, there is a facade of like perfection. It's not the reality that's been shown. Only the good parts of the relationship will be shown or broadcasted to everyone else. And at the same time, due to this, there's a staged version of love or relationships that are shown. It's definitely not authentic, and it questions people like what is real, what is not. And at the same time, there's validation seeking behavior. So the partners in this relationship, their whole purpose is to post about the relationship and seek validation from others. What is the point of this? Is it just like a media gimmick, or are they actually in love with someone else? So another thing is unhealthy competition. So Valentine's Day, major gestures from everyone. Your boyfriend gets you something really big, like a huge bouquet of roses. But someone else's boyfriend could not maybe afford something like that. It's expensive. Like Valentine's Day is a super expensive holiday, and not everyone can celebrate it. But like this comparison, so two people will start comparing their boyfriends, like, okay, this guy is broke. He doesn't love me because he got me like a little bouquet of roses or like a small chocolate. So what is the point? At the same time, fear of missing out, FOMO. So some people, especially the singles, they feel very lonely during Valentine's Day because they are feeling this kind of pressure, depression that, they are not in a relationship, they are not loved. But that's not the case really, because after all, Valentine's Day is a super expensive holiday. Consumerism is a thing, and many companies make billions of dollars out of Valentine's Day. So likewise, patriarchy is a major thing. Okay? There's a whole expectation on men that men have to be the providers and women the receivers. It's not like that. There has to be an equal power dynamic if you are celebrating Valentine's Day. Likewise, it has to be the same thing for every day, where you will celebrate Valentine's Day every day. So everyone, let us love equally and make sure everyone feels loved. Thank you. Now my question are to the girls, since Senali brought up a good point. When was the last time that you gave a bouquet of flowers to your boyfriend? That's it. That's the simple question. It's up to you. You can answer. You can answer your the other party as well. But thank you very much, Senali. That's something very, I would say, lacking in our society. Hiranya? සමහරට ගෑන් ළමයි වැඩිපුර මල් වලට ආදරේ නිසා වෙන්නේ නැති පිරිමි ළමයි ගෑන් ළමයින්ට වැඩිපුර මල් දෙන්නේ වගේ උත්තරයක් මම පොඩක් දෙනවා නැත්නම් අපි ගෑන් ළමයි මාරු වැටෙන නිසා අපි කෙටි විරාමයකට යනවා ඊට පස්සේ හමු වෙමු මේ ආදරණීය කතා බහත් එක්ක. You're watching Charana TV Seethala Eathala. Today we are talking about impatient young love. We are done with 3 speakers. This is our 4th speaker, Shashika Diamanta. Thank you, Obama. Because of you, I'm a legally married woman. මෙහෙම කියන්නේ මට මතක විදියට ඇමරිකාවේ සුප්‍රසිද්ධ මාධ්‍ය එලන්. ඔව්. මම හිතන්නේ මේ කතාබහේදී අපිට සමහර ඉස්සරහට කතා කරන්න බලාපොරොත්තු වෙන හිටියක් දන්නෙත් නැහැ. හැබැයි අමතක වෙච්ච කතාවක් තමයි සමලිංගික ත්වය එමෙත සමලිංගික ආදරය. ආදරේ කොතන තිබ්බත් ආදරේම තමයි. ඇත්තටම කිව්වොත් එහෙම මට හිතෙන දේ අපි ආදරය කරන්න බය පරම්පරාවක් නේ බය රටක්. මම දන්නේ මේක අනිත් රටවලත් එහෙමද කියලා. හැබැයි ලංකාවේ අපි ආදරය කරන්න මාර බයයි. ගෑල් ළමෙක් එක කතා කරන්න බයයි. පුංචි කාලේ එක වසරේදී රවුමක් හැදෙන්න කිව්වහම මිශ්‍ර පාසල් වල මම පුංචි කාලේ මිශ්‍ර පාසලකට ගියේ. දෙහිඅත්ත කන්දේ ජාතික පාසල. එහා පැත්තේ ගෑල් ළමෙක් හිටියොත් එම කෝට්ටු කෑල්ලක් දීලා තමයි එයාගෙන් මෙහෙම අල්ලන්නේ. ඒ තරමට ගෑල් ළමෙක් එක කතා කරන්න ගෑල් ළමෙක් එක අදහස් බෙදා ගන්න අතට දෙන්න බයයි. හරි. ඊළඟට ටිකක් ලොකු වෙද්දි ගෙදරින් කියනවා ඉස්කෝලේ යන කාලේ ආදරය කරන්න එපා.
කැම්පස් ගියාට පස්සේ ආදරය කරන්න. අන්තිම දෙකෙන් වෙන්නේ ඉස්කෝලේ කාලෙත් කෙල්ලෙක් නැති වෙනවා, කැම්පස් ගියාට පස්සෙත් කෙල්ලෙක් නැති එක වෙනම දෙයක්. හැබැයි මම හිතන්නේ අපි ආදරය කරන්න බය පරම්පරාවක්. ආදරය කරන්න බය පරම්පරාවක්. අපි ආදරය කියලා කියන්න බය පරම්පරාවක්. ආදරය ප්‍රකාශ කරන්න බය පරම්පරාවක්. ගැල්ලමකට තෑග්ගක් අරන් දීලා පාරේක දෙන්න බය පරම්පරාවක්. සර්ප්‍රයිස් ප්‍රපෝසල් එකක් දුන්නහම ඒකට hina වෙන්නවා කියලා කියන්නේ කියන්නේ මට මතකයි සුමිරන් දුන්නට පස්සේ ඒකට hina වුණා සර්ප්‍රයිස් ප්‍රපෝසල් එක. ඒකට හේතුව අපි ආදරය කරන්න බය පරම්පරාවක්. ආදරය කරන්න තියෙන බය හින්දාම මං හිතනවා අපිට ඉවසීමක් නැති වෙලා තියෙනවා කියලා. restrictions තියෙන්න ඕනේ හැම society එකකම. restrictions තියෙන්න ඕනේ හැම රටකම. හැබැයි ඒ තියෙන regulations එක restrictions එක සමහර වෙලාවට අපේ අනන්‍යතාවය එහෙම නැත්නම් අපිට තියෙන නිදහස නැතිවීමත් එක්ක අපි ආදරය කරන්න බය වෙලා තියෙනවා. විශ්වවිද්‍යාලයට ගියාට පස්සේ මට ක්‍රෂ් එකක් හිටියා. මේ කතාවෙන් මම මගේ කතාව අවසන් කරනවා. එයාගෙන් මම ආදරේදී කියලා ඇහුවා. ඊට පස්සේ එයා කිව්වා මම ඔයාට ආදරෙයි කියලා. ටිකක් කල් ගියාට පස්සේ එයා මාව අතෑරියා. මම හිතන්නේ ඊට පස්සේ මම ඇහුවා අයියෝ මාව අතාරින්න හේතුව කියලා. බලනකොට එයා වැලි මඩ පැත්තේ හාමුදුරුවෝ නමකගේ බණ අහනවා. මම කතාව අවසන් කරනවා. Thank you very much, Ashika. When you think about we have that fear in us, that's the reason we are impatient. With time, when we are fearing something, it becomes impatient. You want it right now. When you lose someone, you want another person right now. It's like a wheel that you keep on rotating where it never ends. And at the end, it does end with a huge disaster. You think about that as well. අපි ඇත්තටම ආදරය කරන්නද බය නැත්නම් ආදරය කරලා අපිට ලැබෙන දේවල් වලට අපි බයයි. ඇත්තටම මේකත් ලොකු ප්‍රශ්නයක් ආදරය කියන වචනය ඇතුළ අපිට හම්බෙන. අපි බලමු අපේ ඊළඟ කතිකයා මොනවද කියන්න සූදානම් වෙන්නේ කියලා. මේ ප්‍රමෝද් රත්නායක. ආයුබෝවන්. අද අපි කතා කරන්නේ මේ ප්‍රේමය කියන සුන්දර මාතෘකාව ගැන. ප්‍රේමය ගැන සුන්දර මාතෘකාව ගැන කතා කරනකොට අපිට දීර්ඝව බොහොම ලස්සනට සාකච්ඡා කරන්න පුළුවන් මාතෘකාවක් තමයි ප්‍රේමය කියන්නේ. මේ ප්‍රේමයට විවිධ අය විවිධාකාර වූ අදහස් ඉදිරිපත් කර දෙනවා. එක එක්කෙනාගේ අදහස වෙනස් මේ ප්‍රේමය කියන එකට. සමහර එක්කෙනා ප්‍රේමය කියන්නේ බලා හිඳීමක්. සමහර කෙනෙක් කියනවා ප්‍රේමය කියන්නේ එක්තරාකාරී පරිත්‍යාගයක් කියලා. හැබැයි මම දකින දේ ප්‍රේමය කියන්නේ. ප්‍රේමය කියන එක ඇත්තටම බලා හිඳීමක්. මොකද අපි සමහරක් කාලා අපේ ජීවිතේ විවිධ කාල අපි පහුවලා ඇවිල්ලා තියෙනවා මේ තරුණ අවදියට. අපි පාසල් යන කාලයේ එක විදිහකට අපි පාසල තුල ප්‍රේමය බලාපොරොත්තු වෙනවා. ඊට පස්සේ අපි විශ්වවිද්‍යාලයකට ගියොත් ඒ තුල අපි ඒ ලෙවල් එකකින් අපි ප්‍රේමය කියන බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි මේ ප්‍රේමය කියන කාරණේ සමාජය තුල ප්‍රේමවන්තයෝ අපිට හැම තැනකම දැක ගන්න තියෙනවා. අපි පාසලකට ගියත් කැම්පස් එකකට ගියත් බස් වලට ගියේදී බස් එකේදී හැම තැනකම මේ ප්‍රේමවන්තයෝ අපිට දැක ගන්න තියෙනවා. හැබැයි සමාජයේ දකින්නම නැති දේ තමයි ආදරය කියන එක. මොකද මෙහෙම වෙලා තියෙන්නේ අපිට. අපේ කලින් සහෝදරයා කිව්වා වගේම අපි අතර ආදරය කරන්න බයයි. බය වෙලා තියෙන අපි බය කළා තියෙනවා අපි ආදරය කරන්න. මොකද අපේ මේ සංස්කෘතිය ওই නොයෙකුත් ආකාරයක ප්‍රේම ටිකක් දාලා අපි කොටු කරලා තියෙන්නේ. අපේ ජීවිතය මේ ප්‍රේමය කියන සුන්දර අත්දැකීම අපේ තරුණයෝ විදිහට අපිට ඒක අත්විඳින්න තියෙන මේ වටපිටාව මේ සීමා කරලා තියෙනවා කියලා මට හිතෙනවා. මේ සමාජයේ විසින් විවිධ අයගේ විවිධ මත ඔස්සේ. ඒ වගේම දැන් ප්‍රේමය කියන එක අපිට සමහරක් කෙනෙකුට ඒක විවිධ විදිහට දකිනවනේ අපි. සමහරෙකුට තමන්ගේ විරුද්ධ ලිංගිකයට ආකර්ෂණය ඇති වෙන්න පුළුවන්. කැමැත්තක් ඇති වෙන්න පුළුවන්. තවත් සමහරෙකුට තමාටම තමාගේ සමානම ලිංගිකයෙකුට ප්‍රේමය ඇති වෙන්න පුළුවන්. ආදරයක් ඇති වෙන්න පුළුවන්. ඒ කොහොම හෝ වේවා. ඒ කොයි ආකාරයකට ඇති වුණත් ඒක ප්‍රේමය. මොකද ප්‍රේමය කියන්නේ මම අවසාන වශයෙන් උත් කියනවා. ප්‍රේමය කියන්නේ සුන්දර අත්දැකීමක්. සුන්දර දෙයක්. ඒක සුන්දරව විඳින්න පුළුවන් අපිට කාරණයක්. අපි මේ ජීවිතේ මේ ප්‍රේමය කියලා නොයෙකුත් ප්‍රේම වලින් කොටු වෙච්ච දේවල් ටිකක් අපේ ජීවිතේ අරගෙන අපි සීමා වෙලා තියෙනවා, කොටු වෙලා තියෙනවා. ප්‍රේමේ නමින් මිදවන જાතියක් කියලා තියෙනවා අපි. හැමෝටම ස්තුතියි. ආදරය තුළ ඉවසීමක් ඇත්තටම තියෙන්න ඕනේ.
මෙන්න මේ කරුණ පිළිබඳව අපි අද සීතල ඊතල වැඩසටහනින් කතා කරද්දී ප්‍රමෝද් අපිට ප්‍රශ්නයක් අරගෙන එනවා. ඇත්තටම ආදරය කියන්නේ විඳින්න ඕන දෙයක්ද? එහෙමත් නැත්නම් ආදරය තුළ විඳවන්න නැත්නම් විඳවීම කියන දේද අපි ජීවිතයට එකතු කරගන්න ඕනි කියන කරුණ. අපි කතා කරමු ලහන්. අනිවාර්යයෙන්. Hiranya, also when I looked at the 5 speakers that we had already, what I noted is that there were one quality or let's say 2 words that was always being used. Love is beautiful, love is unconditional. Now we have our 6th speaker, this is Tarushika Amaravansha. Let's see what she has to think about love. ආදරය කරන්න දන්නවද? මං එහෙම ඇහුවට ආදරය කරන්න කියලා දෙන්න මටත් බෑ. මට කියලා දෙන්න ඔබටත් බෑ. හැබැයි අපිට පුළුවන් ආදරය දකින්නේ කොහොමද කියලා හොයාගෙන යන්න. ආදරය කියන්නේ හරිම සුන්දර දෙයක්. අපේ කතිකේ හැමෝම කියපු කාරණා. ඒත් එකම ආදරය කියන්නේ මේ ලෝකේ තියෙන ගැඹුරුම වචනේ කියලා මං හිතනවා. මේ කියන ආදරය පටන් ගන්නේ කොහොමද? විරුද්ධ ලිංගිකයන් අතර තියෙන මේ ආදරය පළවෙනිටම පටන් ගන්නේ ෆස්ට් ස්ටෙප් එක ආකර්ෂණය. යොවුන් වියේදී ඇතිවෙන මේ ආකර්ෂණය විවිධ මනෝභාවයන් ඔස්සේ දිගින් දිගට යද්දී මේක ආදරය වෙනවා. එතනින් එහාට රාගය බවට පත් වෙනවා. මං ඔයාට ආදරෙයි. ඔයා මට ආදරෙයිද? ඔය විදිහට පටන් ගන්න ආදර කතාවක් දිගට ගලාගෙන යද්දී සමහර තැන්වල ඔන්න පුංචි කඩතලු මතන මේ ආදරේ ගලාගෙන යනවා විශ්වාසය, රැකවරණය, එකිනෙකා තේරුම් ගැනීම මේ කියන කාරණාත් එක්ක මේ ආදර කතාව ගලාගෙන යද්දී සමහර තැන්වල විවිධ කඩතලු ඔන්න මතුවෙන්න කාලය පටන් අරගෙන. එක්ක ආදරවන්තය හෝ ආදරවන්තිය කියනවා ඔයා දැන් ඉස්සර වගේ නෙවෙයි. දැන් ඔයා ටිකක් වෙනස් වෙලා. තව කෙනෙක්ගේ මතින් Tamanගේ ස්වාධීනත්වය රැකගන්න බැරුව තව කෙනෙක් මත ඩිපෙන්ඩ් වෙන ආදරයක් හොයන් ගියාම අන්තිමේදී වෙන්නේ ඔය කාරණාව. මොකද Tamanට Taman විදිහට මේ ආදරය ළඟ ඉන්න බැරි නම් Tamanගේ ආවේනිකත් එහෙම නැත්නම් Tamanගේ ඩෙන්ටිටි එක Tamanට Tamanගේ ආදරවන්තය හෝ ආදරවන්තිය ළඟ තියාගන්න බැරි නම් මං හිතනවා එතන තියෙන්නේ සුවපහසු ආදරයක් නෙවෙයි. මවාපාන ප්‍රතිරූපයක්. මනෝවිද්‍යානුකූලව කියනවා මේ මවාපාන රූපය ඔස්සේ අපි හදා ගන්නවා කියලා ප්‍රජානනයක්. ඒ ඔස්සේ අපි කොටු කරනවා. මගේ ආදරවන්තිය මෙහෙමයි හෝ මගේ ආදරවන්තයා මේ විදිහයි මේ කාරණාවේදී ඔහු ක්‍රියා කරන්නේ මේ විදිහට. හැබැයි මේ ආදරය අපි අවසානයේ විවාහයක් දක්වා ගෙනහිල්ලා එතනින් පස්සේ මේක වෙනස් වෙන්න ගත්තාම අපි කියනවා ඔයා ඒ කාලේ හිටියේ ඔය විදිහට නෙවෙයි. එතකොට අපි මවාපාන ආදරයක් ඇතුළේ ජීවත් වෙලා. ඒ නිසා පුළුවන් තරම් Tamanට හරි අමාරුවෙන් අල්ලන් ඉන්නේ නැතුව Tamanට Taman වෙන්න පුළුවන් නා. ඒ කෙනා ඉදිරියේ මේ ආදරය ඉදිරියේ. ඇයි තව කෙනෙක්ගේ ආදරය දිනා ගන්න මම වෙනම ප්‍රතිරූපයක් මවාපාන්නේ. ගොඩක් ආදර කතාවල ලොකුම ප්‍රශ්න වෙලා තියෙන උනොතන. ඒ නිසා අමාරුවෙන් අල්ලන් ඉන්නවට වඩා ලේසියෙන් අතාරින්න. එතකොට ඔබට පහසුවක් දැනෙයි. Now Tarushika brought a different view to this topic. What I see from her speech is that if you're not happy alone, you can never be happy in a relationship. First, you have to start loving yourself and build on what you have built. Like she mentioned, even though you have an attraction at the start, even though you have an attraction, towards the middle, there will be certain change because you have changed your focus into a different person. You have been very dependent on the other person. But if you work towards being independent and also loving someone else, you love yourself, you take care of yourself, and also you're ready to take care of another one. That's why we have that impatient young love in our society, because we are so impatient that we need everything right now. ඇත්තටම ලහන් මේ තරුෂිකාගේ කතාවේ අවසානයේට සඳහන් කරනවා අමාරුවෙන් අල්ලන් ඉන්නවට වැඩිය පුළුවන් නම් අපිට ලේසියෙන් අතාරින්න සමහර විට එය ප්‍රායෝගිකවම ජීවිතේ හැරවුම් ලක්ෂයක් බවට පත් වෙන්නට පුළුවන් වෙයි. හැබැයි අපිට නැවත වරක් ප්‍රශ්න කරන්න තියෙන දේ තමයි මේ ලේසියෙන් අතාරින්නේ කොහොමද? ලේසියෙන් අතාරිනකොට නෙවෙයිද මේ ඉවසීම කියන වචනේ පරීක්ෂණයට ලක් කෙරෙන්නේ කියන එක මේ ආදරය කියන වචනේ මේ මාතෘකාව මේ කතා බහ ඇතුළත අපි කතා කරමු සංවාද වටේදී මේ කෙටි විරාමයෙන් අනතුරුව.
You're back with Charana TV Seethala Eathala. We had a discussion, or we had a speakers round about impatient young love, and we have the discussion round right now. Hiranya, do we have any questions right now? ඔව් ඇත්තටම ලහන් මේ එපිසෝඩ් එක ඇතුලේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. සමහර විට මේ ප්‍රශ්න වලට එකිනෙකා දෙන උත්තර පරස්පර විරෝධී වෙන්න පුළුවන්. එතකොට බලාගෙන ආදරණීය ප්‍රේක්ෂකයිනි ඔබට විවිධ මතිමතාන්තර ඇති කර ගන්නත් අනිවාර්යයෙන්ම ඉඩ අවකාශය වැඩි ලහන් මේ මාතෘකාව ඇතුළේදී. හැබැයි මට මෙහෙම ප්‍රශ්නයක් අහන්න හිතුණා මේ ගොඩක් අයගෙන් කියවෙච්ච කාරණයක් නිසා. ඇත්තටම ආදරය තුළ අපි කොයි විදිහටද ගලප ගැනීම කරන්න ඕනේ? ඇත්තටම එතන තියෙන්න ඕනේ ගලප ගන්න ඕනේද නැත්නම් ඒ ගැලපෙනවද කියන ප්‍රශ්නේ මතුවෙන්න පුළුවන්. අපි මේ ප්‍රශ්නට උත්තරේ ලබා ගමු. නේද? ඇත්ත කතාව දැන් ලහන් අපි කලින්ම ආදරයක් පටන් ගන්න කලින් ඔය පොරොන්දක් 18 ඉඳන් ගලප ගන්න උත්සාහ කරන්නේ. ගැලපෙනවද කියලා බලනකොටදී මම යෝජනා කරන්න කැමති අවබෝධ කරගන්න පුළුවන්ද කියලා බලන්න කියලා. අපි කාටවත් කවුරුත් ගැලපෙන්නේ නැහැ. ඇත්තම කතාව ඇඟිල්ලකට ඇඟිල්ලක් ගැලපෙන්නේත් නැහැ. ඒනකොට වෙනස් වීම බර දරා ගන්න බැරි වෙච්ච තමයි ඉවසීම නැති වෙන්නේ. කොහොම කරත් වෙනස් වීම දරා ගන්න බැරි තැන. ඉතින් මම යෝජනා කරනවා මිනිස්සු විවිධාකාරයි. අපිට කරන්න තියෙන්නේ මිනිස්සුම අවබෝධ කරගන්න එක. අපි ලංකාවේ මිනිස්සුන්ට පුරුදු නැත්තේ තව කෙනෙක්ට නිදහසේ ජීවත් වෙන්න ඇලව් කරන එක. අපි හරියම පොසෙසිව් જાතියක් නේද? අයිති කරගන්නවයි බලන්න. අන්න ඒක අඩු කරා නම් හොඳයි. ඔබ දරන මතය මොකක්ද? මල්ලි කිව්වනේ අර ගලප ගැනීම සම්බන්ධයෙන් දැන් අවුරුදු ගාණක් තිස්සේ ලව් කරපු ජෝඩුවක් අන්තිමට ගැලපීම බාර දෙනවා තරු වලට. ඊට පස්සේ දැන් ලෝකෙ බිලියන ගාණක් මිනිස්සු ඉඳිද්දි එක්කෙනෙක්ම තෝරගෙන එයත් එක්ක ලොකු සම්බන්ධතාවයක් ඇති කරගෙන අවසානයේ හදාන බලනවා. ඉතින් නමුත් අපි අමතක කරන්න හොඳ නෑ විවාහය තරු වලට බාර දීපු අයටත් තරු පෙන්ලා තියෙනවා. හරි. ඉතින් ඒ නිසා එතනට යන්නේ නැතුව අවබෝධය කියන තැනින් ඒක ගොඩදා ගන්න ඕනේ කියලා හිතනවා. අනිත් ගැළපීම කියන කාරණාවට ආවහම මට විවාහය කියන සංකල්පයටත් පොඩ්ඩක් එන්න හිතුණා. ඒක මට මුල් කතා කරන්න අවශ්‍යතාවය තිබ්බා. නමුත් වෙලාව මදි වුණා. මං හිතන්නේ විවාහය ආදරය දේශපාලනීකරණය කරනවා කියලා. විවාහයේදී බලන අර පැත්තෙන් කොච්චර එනවද? මෙහෙන් කොච්චර ගේනවද? රත්තරන් බඩු හදන්න පවුම් කීයක් ඕනද? ආදී වූ නානාවිධ කාරණා නිසා ආදරය දේශපාලනීකරණයට ලක් වෙනවා කියලා මට හිතෙනවා. හැබැයි ඊටාම සුළු පිරිසක් ඔය ඔක්කොම අලකලංචි ඇස්සේ ආදරේ බේර ගන්නවා. නමුත් විශාල බහුතරයක් විවාහය කියන තොණ්ඩුවට අහු වෙලා ආදරේ විනාශ කරගන්නවා. ඔව් දැන් මෙතන මේ මොකද අයියා කලින් කරා කරගෙන හිටියා මේ ආදරය කරද්දී අපි කොහොමද තව කෙනෙක්ගේ මොකද කිව්වේ එතන විරහව දරාගන්නේද වෙන්වීම දරාගන්නේද? කියන්නේ කොහොමද අපි අනිකා ප්‍රේමය කියන එක බලාපොරොත්තු වෙන්නේ කොයි ආකාරයකටද? සමහර එක්ක පරිත්‍යාගයක් විතර බලාපොරොත්තු වෙනවා. තව සමහර එක්ක දරා ගැනීමක් විතර බලාපොරොත්තු වෙනවා. ඔය කොයි ආකාරය හෝ කිව්වත් අපේ මගේ මිත්‍රයෙක් කියපු කතාවට මම එක වෙනවා කියන්නේ ඔය ආදරය කියන එක දේශපාලනීකරණය වෙලා කියන එකට මම ප්‍රමෝදයට එකක වෙන්නේ නැහැ උතරදී. හරිද සමහරයි අපි කියමු ආදරය කියන්නේ නිදහස ජීවත් වීම කියලා. ඕක නිදහසක් නෙමෙයිද අපි ආදරය කරන්න අරගෙන පරිත්‍යාග කරන්න අපේ ජීවිතේ කැප කරගෙන එන මාර සීල් එකක් වෙනවනේ එතකොට. තරිදු දම්සර කියලා ගායකයෙක් ඉන්නවා. එයාගේ සින්දුවක් තියෙනවා ප්‍රේම සජ්ජායනය කියලා. ඒකේ තේරුම තමයි concept එකක්. ආදරය කියලා කියන්නේ පිරිතක් කියන එක. මම මේක මේ ආගමානුකූල කරන්න යනවා නෙමෙයි. පිරිතක් කියලා කියන්නේ ගොඩක් අය එකතු වෙලා කියන දෙයක් සහ ආරක්ෂාව කියන එක එතන තියෙනවා කියන එක. එතකොට එයා දකින විදිහට ලිරිසිස්ලා 8ක් 9ක් විතර ලියපු සින්දුවක් ප්‍රේමය පිරිතක්. ඒ කියන්නේ ආදරය අපි හැමෝටම ආදරය කරන්න ඕනේ සහ ආදරය කියලා කියන්නේ පරිස්සම් කරනවා කියන්නේ. මම කැමති ආදරය සහ පරිස්සම කියන එකත් එක්කත් පොඩ්ඩක් කතා කරමු. පරිස්සම කියන තැනට එන්නේ මේ මම පොඩ්ඩක් කියන්න කැමතියි. දැන් සමහරක් වෙලාවට නූතනේ හිතනවා ආදරේදී පරිස්සම් කරනවා කියන්නේ ඔයා ඉන්නේ කොහෙද? ඔයා දැන් මේ සීට් එකේ එහා පැත්තේ ඉන්නේ කවුද වීඩියෝ කෝල් එකක් ගන්න මට. ඒ තප්පරෙන් තප්පරයට දෙන අප්ඩේට් එක තමයි ඔය පරිස්සම් කරනවා කියලා හිතන්නේ කියලා වැරදි මතයක් ගිහිල්ලා තියෙනවා අද සමාජයේ. You can add something to that. Is there relationship between toxic or what is the difference? Yeah. So like yeah, love is beautiful. Like මාර ලස්සනයි. හැබැයි අර unrealistic expectations කියලා දෙයක් තියෙනවා. දැන් ගොඩක් අර movies උයි අර pop culture එක බලුවාම ඔය unrealistic expectations කියන්නේ ඉතින් අර ගොඩක් අර media එකට දානවා. So like people start following that kind of things and then players like like doesn't matter if you are like a girl or a boy, it doesn't matter like there are gonna be players and like they will start messing with people's feelings. අර එක්කෙනෙක් කියනවා ආදරේ කියලා but වෙන එක්කෙනෙක් එක්ක තමයි යා date එකක් යන්නේ. So ඒ විදිහට අර impatience කියන එක ඇති වෙනවා ඒ වගේ දෙයක්. Unfortunately here. එයා කිව්වා වගේම
ගොඩක් අය පුරුදු වෙලා තියෙනවා ආදරේ සෙලිබ්‍රිටිස් ලගෙන් කියවන්න මෑත කාලේ. ඒ කියන්නේ දැන් සමාජ මාධ්‍ය අතර ලියවෙන විශාල වශයෙන් දැන් බලන්න අර ඇක්ට්‍රස්ගේ ගෙදරට ඒ කොල්ලා උදේ පාන්දර ගිහිල්ලා යනකොට ඇක්ට්‍රස් නිදි. ඊට පස්සේ එයාගේ ඇඳ වටේ මල් වතුරවලා ඊට පස්සේ ටිකක් වෙලා ඉඳලා හොඳම වෙලාව ආවට පස්සේ එයාට තඩි කාර් එකක් සර්ප්‍රයිස් එකක් විදියට දෙනවා. හැබැයි අපි කවුරුත් මතක තියාගන්නේ නැහැ ඒක වීඩියෝ කරන්නම කාමරය ඇතුලේ තුන්වෙනි පාර්ශවයක් හිටියා කියලා. ඉතින් ඒ වගේ සෙලිබ්‍රිටිස්ලාගේ කතන්දර වලින් සහ ඒ වගේ දේවල් වලින් ආදරේ කියවන්න ගත්තොත් මං හිතන්නේ සැබෑ ආදරේ කියව ගන්න පුළුවන් කියලා. අපි මේ ආදරේ ගැන කතා කරන සමයේ මම ඔයාගෙන් ප්‍රශ්නයක් අහනද අපි සයිකොලොජිකල් පැත්ත ගැන ගොඩාක් ලොකුට ටච් කරේ නැහැ. එතකොට දැන් මේ ඔයා කතා කරද්දි කිව්වා මේ මිනිස්සුන්ගේ රිලේෂන්ෂිප් එකට වෙන පාර්ශ්ව වලින් කියන බාධා. වැඩි හිටියන්ගේ වෙන්න පුළුවන් මේ අයියත් කිව්වා. දැන් මේ සෙක්ස් ඇරියස් තියෙන කට්ටිය හරි කරදරයිනේ නේද? ඒකනේ ෂිපර් එක පාත් කළාද කියලා බලන්න. මොකද්ද අපිට එයාලට කියන්න තියෙන්නේ මේ ආදරේ කරන අයට? මම හිතනවා ආදරය කියලා කියන ආදරය සහ නිදහස කියන එක ඇතුළෙත් ලොකු සම්බන්ධයක් තියෙනවා කියලා ඇත්තටම. ඒ කියන්නේ ආදරය කරන දෙන්න ඇතුළෙත් නිදහස තියෙන්න ඕනේ එකිනෙකාට. ෆ්‍රීඩම් එක. ඒකත් එක්කම ආදරය කරනකොට තමයි තේරෙන්නේ Tamanට ඕනි නිදහස ඒක ඇස්සේ තියෙනවද කියන එක සහ ආදරය කරන්න පරිසරය තුලිනුත් නිදහස තියෙන්න ඕනේ. ඒක අනිවාර්යයෙන්ම සමාජයක් තුල තියෙන්න ඕන එකක්. මම මගේ කතාවෙත් කිව්වේ ඒකයි. නිදහස කියන එක නැහැ ලංකාවේ තුල ආදරය කරන්න. පොඩි කාලේ ඉඳන්ම නිදහස කියන එක සීමා කරනවා. ඒකත් එක්ක විඳින්න පුළුවන් ආදරේ අඩු වෙනවා කියලා තමයි මට හිතෙන්නේ. ශශික දැන් මේ අපිව බලාගෙන වැඩිහිටියෙක් මෙහෙම ප්‍රශ්නයක් ගේන්න පුළුවන්. මේ තරුණයෝ ආදරය කියන දේ හරියට තේරුම් අරගෙන නැහැ. අපිත් ආදරය කරා, අපි පෞල් ජීවිතවලට ඇවිල්ලා තිනවා, අපි දරුවෝ උස්මහත් කරා. එතනත් ආදරය තිබුණා. හැබැයි මේ තරුණයෝ හොයන ආදරය ඒගොල්ලන්ට ඕනේ නිදහස විතරද? ඒ තුළ ඔවුන් හොයන්නේ අර ඕන සෙනලි කියපු විදිහට චිත්‍රපටිවල සමාජ මාධ්‍යයේ දකින ආදරය සැබෑ ජීවිතේ හොයාගෙන යනකොට ලංකාවේ ඇතුළේ තියෙන සංස්කෘතිය, අර තියෙන සිරිත් විරිත් ටික මෙන්න මේ දේවල් අමතක කරන තරුණ ප්‍රජාවක් සමාජගත කරන්නද මේගොල්ලෝ උත්සාහ කරන්නේ කියන එක අහන්න පුළුවන්. කරන්න මෙහෙමයි මම හිතන්නේ ආදරය කියන එක නෙමෙයි ඕනිම දෙයක් ජෙනරේෂන් එකකින් ජෙනරේෂන් එකට වෙනස් වෙනවා. එතකොට සීයලා ආච්චිලා ආදරය කරපු විදිහට නෙමෙයි අපි අම්මලා තාත්තලා ආදරය කරේ. අපේ සීයලා ආච්චිලා කවි ලියුම් ලියාගෙන නැහැ. ඒ කට්ටිය ජෙනරේෂන් එකේ එහෙම ආදරයක් නැහැ. ඇත්ත කතාව වෙඩින් කල්චර් එකක් තිබිලත් නැහැ ලොකුවට ගම්වල. ඊට පස්සේ අම්මගේ තාත්තගේ ලෙවල් එකට එනකොට අපි ඒ ජෙනරේෂන් එකට එනකොට අම්මලා තාත්තලා ඉගෙනගත්තු මිනිස්සු. එතකොට ඒගොල්ලෝ ලියුම් ලියාගත්ත තමයි අපේ ගෙදර තියෙන එදෙන ලියාගත්තු ලියුම්. හැබැයි අපේ ජෙනරේෂන් එකට එද්දි ලියුම් කියන එක නැතිලා ස්මාර්ට්ෆෝන් එක ඇවිත් තියෙනවා. ඒකත් එක්කම හිතන විදිහත් වෙනස් වෙනවා. දැන් ඇත්ත කතාව මෙතන ඉන්න හැමෝටම වඩා වෙනස් අපෙන් පස්සේ ඉන්න ජෙනරේෂන් 2000න් පස්සේ ජෙනරේෂන් එක. ඒගොල්ලෝ ආදර කරන ඊට වඩා වෙනස්. ඒ නිසා ආදරය කියන එක මෙහෙම එකම විදිහට තියෙන්න ඕනේ නෑ. ඉරන්නේ ඒක වෙනස් වෙන්න ඕනේ. ආදරය කරන විදිහ වෙනස් වෙනවා සහ වෙනස් වෙන්න ඕනේ. ඒක තමයි දැන් මේ දැන් ශශික කිව්වා වගේ වෙනස් වෙන්න ඕනේ කියන තරට එනවා. හැබැයි ආදරේ දැන් වෙනකොට වෙනස් වෙලා තියෙන විදිහ හරිද? මට තියෙන ඊළඟ ගැටලුව දැන් මේ දැන් වාතාවරණයත් එක්ක ඇත්තටම දෙමව්පියන් කෙනුත් පොඩි කාරණයක් තියෙනවා. දැන් මේ සෝෂල් මීඩියා ඒ අතරට ගියාට පස්සේ ළමයි හැසිරෙන විදිය සමහරට ඒ දෙන නිදහස අවභාවිතයක් පාවිච්චි වෙනව නේද මේ සමාජය තුළ. එතකොට ඔතෙන් තමයි මට එන්නත් උනේ මේ අපේ අයියා කිව්වා දියමන්ත අයියා කිව්වා මේ සමාජය ආදරය කරන්න බයයි කියලා. මට හිතන්නේ මේ සමාජය ආදරය කරන්න බය නැහැ. හැබැයි මේ සමාජය රූම් යන්න බයයි. ඒක තමයි තියෙන ප්‍රශ්නේ. දැන් හංසවිලක් චිත්‍රපටය මතක ඇතිනේ. ගිහිල්ලා කොල්ලෙකුයි කෙල්ලෙකුයි ඉන්න රූම් එකකට තට්ටු කරන පොලිසියක් තමයි අපිට ඉන්නේ. ඉතින් ඒකත් එක්ක දැන් මාර ඉස්සෙල්ලා කිව්වෙත් දැන් ළමයින්ට දෙන්න ඕන මේ දරුවන්ට දෙන්න ඕනේ ලිංගික අධ්‍යාපනය හරියට දෙනවනම් ඒ රටේ පොලිසියට අවශ්‍ය වෙන්නේ නැහැ ගිහිල්ලා මේ සිප් එක හොය හොය ඉන්න. අපේ හතේ පුතට නෝ කියලා සිප් හොය හොය ඉන්නවා නම් ඉතින් ඒ පොලිසියක් ඒ රටේ ඉරණම ගැන ඉතින් කතා කරන්න දෙයක් නැහැ. I think our culture has kind of evolved. So like our traditional means waliන් like we have moved to a more modern type of love. Like hookup culture කියන එක දැන් මාරු විදිහට තියෙනවා. Like it's a thing. But like it is not right because like some people don't really understand what it's about. But like with that, like it's okay for people to experiment or whatever, but they need to understand the consequences. ඔකද දැන් කැට් කරනකොට දැන් අපි කතා අපේ ඉස්සර දැන් මේ අපි ඔය කියපු 90 ගණන් වල ආදරේ තියෙන මම වට ආදරේද හරි කැමති වුණා අපි එදා ඉඳන් රිලේෂන්ෂිප් එක දියා කරනවා. හැබැයි මම දැක්ක අලුත් ට්‍රෙන්ඩ් එකක් තියෙනවා මිනිස්සු ඩේට් කරනවා. ඩේට් කරලා මාස 3කට විතර ඉඳලා අපි ගැලපෙන්නේ නැහැ කියනවා නැත්තම් කරේ. අන්න ඒක හොඳයි. ඔව් සමහර විට දැන් ඔතනදී යම් කිසි කතිකාවතක් ඇති වෙන්න පුළුවන් ලැබිච්ච නිදහස සහ සංස්කෘතිය කියන දේ වෙනස් වීම තුළ යම් කිසි අවස්ථාවක මේ නිසි ලෙස අවබෝධ නොකර ගැනීම තුළ මේ පිළිබඳ නිසි අවබෝධයක් නිසි කියවීමක් නැති තැන යම් කිසි වෙලාවක ආදරය කරන අය සහ ආදරවන්තයින්ට අකටයුතුකමක් වුණොත් ජීවිතයෙන් වන්දි ගෙවන තැන් වලට එන්න වුණොත් නැවත වරක් තරුණයන් විදිහට අපිට ඇඟිල්ල දික් වෙන්නට පුළුවන්. අනේ
නිසාවෙම මම කැමති මේ ප්‍රශ්නේ අරගෙන එන්න ආදරය කරන්න ආදරය කියන්නේ මොකක්ද කියන එක තේරුම් ගන්න අවබෝධ කරගන්න නිසි වයසක් තියෙනවද? ආදරය කරන්න වයසක් තියෙනවද? හිතන්නේ දැන් ඔතන දර්ශි පොඩි දෙයක් කියනවා අපේ තරුණ පරපුර මේ අපි හිතනට වැඩිය අප්ඩේටඩ් මිනිස් අපේ වැඩි හිටියොත් ඒක පිළිගන්න කැමති නැහැ සමහරවිට අපිට වැඩිය බාල අයත් අපිට වැඩිය අප්ඩේටඩ් ඒගොල්ලෝ මේ ආදරය ගැන වගේම ගොඩක් දේවල් ගැන පරිස්සම් වෙන්න ඕන දේවල් ගැන දන්නවා ප්‍රශ්නේ තියෙන්නේ ලොකු අය ඒකේ විශ්වාස කරන්න කැමති නැහැ හැබැයි අපේ පොඩි අයත් ඒකේ සීමාව දැනගන්න ඕන ආට අවස්ථාව මේ දැන් ආදරය කරන එක අපිට කියලා දෙන්න පටන් ගන්න කොතනින්ද කියලා අහුවම මට මතකුනේ දැන් මනෝවිද්‍යානුකූලව ආදරය කියන එක පටන් ගන්නේ මවක් සහ දරුවෙක් අතර. ඊපස්සේ ඔව් එතනින් එහාට තමයි යෝක විවිධ ස්තරවලට ගිහිල්ලා අවසානයේ අපි කියන මේ කාරණාවට එන්නේ. එතකොට දැන් මවක් තමන්ගේ දරුවට එහෙම නැත්නම් පවුල තමන්ගේ දරුවට කියලා දෙනවා නම් ආදරය කියන්නේ මෙන්න මේ කාරණාව. ආදරය කරන්නේ අපි මෙහෙමයි. නමුත් අපේ වැඩිහිටියන්ලා තියෙන්නේ ඕක ආසියාතික රටවල ගොඩක් බයයි අම්මා තාත්තා ළමයාට කියලා දෙන්න ආදරය කරන්නේ මොකද්ද ආදරය කියන්නේ තාත්තා දරුවෝ ඉස්සරහා ආදරය කරන්න බය සමාජයක් තියෙනවා. ඒක වැරදි. අදටත් හැබැයි ප්‍රතුම් ඒ කියන්නේ අපි දැකලා තියෙනවද අපේ ඉස්සරහා අපේ අම්මා තාත්තා කිස් කරගන්නවා. අන්න එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ආදරය කියන එක හංගලා තියෙනවා. ඒ සීමාව දකින්නේ නැහැ. මගේ ගෙදර මම අපේ ගෙදර වෙනස් ඇත්තට බතාරනේ අපේ තාත්තා අම්මයි කරටක් දානවා ඕන්ලා කිපිනවා. මම ඒකේද සෑහෙන වෙනසක් දකිනවා. ඉතින් අපි කැමති අම්මයි තාත්තා එහෙම ඉන්නවට. මම ඒකයි කියන්නේ මිනිස්සු අර වෙස්ටර්න් කල්චර් එකේදී සමහරයි මිනිස්සු ආදරේ බෙදා ගන්න හින්දා මිනිස්සු ආදරේ දකිනවා. හැබැයි අපේ ගෙදර අර කුස්සියටයි දොර මුල්ලටයි අම්මයි තාත්තයි සීමා වෙනකන් ළමයින්ටත් ඒක Well, madam, I need to add something. Then there's something called love languages. So words of affirmation is one, gifting is one, caring about someone is another thing. So well, love languages can they like a lot of people haven't identified it. So I think it's important to identify which is like your way of loving because love can depend from person to person. What you feel is not what I feel. Likewise, like all 8 of us, it's different. So people need to identify it. So as we were talking about attitudes දැන් attitudes ගැන කතා කරා පැතුම් ඔය කතාවේ extrovert and introvert කියන කතාව. එතනදී මට concept එකක් ආව හිරන්නේ හැමෝම මගේ ඔළුවේ තිබුණේ දැන් අපි අඳුර ගන්න කාලයක් යනවනේ. එතකොට දැන් කාලේ පොඩි trend එකක් තියෙනවා living together කියන එක. වෙන අදාළත් නැහැ. නමුත් ඒ දෙන්න අඳුන ගැනීම සඳහා whatever it is you live with the other party. ඒක ඒ වගේ අවස්ථා දැන් අපි හිතමු දැන් හැම ආදරයම පටන් ගන්නේ කැම්පස් එකේ ඒවත් නෙමෙයි සමහර කට්ටිය පටන් ගන්නේ විවාහ යෝජනාවකින්. එතනදී ආවහම living together කියන concept එක මොකක්ද ඔයගොල්ලෝගේ අදහස? living together කියන එක. සමරయ్యගේ exposure එක වැඩි මටත් වැඩි යාළුවොත් එක්ක එහෙනම් යාට ඔය කියන්නේ ලොකු experience එකක් ඇති. මම නම් කැමතියි ඉතින්. ඒක තමයි සාධාරණම උත්තරේ. මගේ උත්තරේ මම ඒකට කැමතියි. මොකද එතනදී තමයි මිනිස්සෙක් මම කියපු දේවල් තේරුම් ගන්න. මේ මට ගැළපෙනම පාර්ට්නර්ද? මෙතන මට නිදහස තියෙනවද? එතකොට අපේ අදහස් ගැළපෙනවද? අපිට එකට ජීවත් වෙන්න පුළුවන්ද? ඔය සාමාන්‍ය කතාව. සහ මට තවත් දෙයක් ඇඩ් කරන්න ඕනි. දැන් අපි කතා වෙනවානේ ඔයාමගෙන් අහපු ප්‍රශ්නේ මේ ජෙනරේෂන් එකේ ආදර කරන විදිහ හරිද කියලා ඇහුවා. හැම ජෙනරේෂන් එකකම මේ දේවල් තිබ්බා. හැබැයි ඒගොල්ලොන්ට ස්මාර්ට්ෆෝන් තිබුණේ නැහැ. ඒගොල්ලොන්ට මේක ප්‍රචාරය කරන්න විදිහක් තිබුණේ නැහැ. ඒගොල්ලොන්ට Facebook profiles තිබුණේ නැහැ. ඒ කාලේ ආච්චිලා සීලාට Facebook profiles තිබ්බනම් මම හිතුවා ඒක කියන්නේ දාගන්න පුළුවන්. ඒක මෙහෙම ප්‍රශ්නයක් වෙන්න පුළුවන් නේද? කියන්නේ අවුරුදු ගාණක් තමන් එක්ක ජීවත් වෙන්න ඉන්න මිනිස්සයා පිළිබඳව මාසයක් දෙකක් සතියක් දෙකක් එකට ජීවත් වෙලා නිගමනයන් වලට එන්න පුළුවන්ද? ඒක කොයිතරම් දුරට සාධාරණද? ඒකට මට උත්තරයක් දෙන්න ඕනේ. ඇයි අපි නිගමනයකට එන්නේ? ආදරය විවාහයෙන්ම කෙලවර විය යුතුයි කියලා කොහෙද ලියලා තියෙන්නේ? ආය අවුරුදු ගාණක් ඉන්න ඕන කියලාමයි. ඔව් එහෙම මම හිතන්නේ කිසිම සීමාවක් ඒකට ඇති කියලා. මොකද අපි හිතමු එකට ජීවත් වෙලා කෙනෙකුට තීරණය කරන්න පුළුවන් විවාහ නොවි ඉන්න. සමහරවිට ජීවිතේ පුරාම ආදරය කරන්න. ඒක අපිට එතනට රෙස්ට්‍රික්ට් කරන්න අමාරුයි කියන දේ නෑ හොඳයි. මේ මාතෘකාව ගැන කතා කරද්දී අපිට කාලය ගොඩක් වැය වෙනවා කාලය ගොඩක් අවශ්‍යයි කියන දේත් ඔබට පැහැදිලි ඇති. අද අපි කතා කරන්නේ සීතල ඊතල වැඩසටහනින් ඉවසීමක් නැති තරුණ ආදරය පිළිබඳව. මම කැමතියි මේ තරුණ කතිකයන් 6 දෙනාගේ අවසාන නිගමනයන් 6ත් එක්ක එකතු වෙන්න. දනුක. වැලන්ටයින් කොළඹ තියෙන ඉස්තරම්ම හෝටලයට ගිහිල්ලා කාලා කොළඹ මිල අධිකම ඇඳුම් තියෙන කඩෙන් ෂොප් කරන එක වැලන්ටයින් නම් පෙට්ටි කඩයකින් ප්ලේන් ටිකක් බීලා රොටි දෙකක් කාලා උණුමේ තුරුල් වෙන එකත් වැලන්ටයින් කියලා මම විශ්වාස කරන්නේ. ඒක ලයිෆ් ටයිම් කියලා මම හිතනවා. ඉතින් අර ඉස්සෙල්ලා කිව්වා වගේ වැලන්ටයින් කියන්නේ වෙළඳ භාණ්ඩයක්. ඒකට අහු වෙන්නේ නැතුව පුළුවන් නම් ආදරේ වැලන්ටයින් වලින් බේරගන්න. අද මාතෘකාවේ බොහෝම මේ හර පද්ධතියක් තිබුණු වචනේ තමයි ඉවසීම. අපි මේ වචනය තුල ලොකු කතා බහක් ඇති කරන්න උත්සාහ කරා.
මම ඉල්ලන්නේ මෙච්චරයි. හරිම සරල දෙයයි. ඔයාට කේන්තියෙලා අන්තිම අර කට්ට පයින් වෙලාව තියෙනවා නේද? ඒ වෙලෙත් හුස්මක් ගන්නකො. අරගෙන හිතන්න මම ඊළඟට කරන්න හදන දේ හොඳයිද කියලා. ඉවසන එක තමයි හොඳම දේ. If you love someone and if the spark dies, don't think about the spark dying because you love someone with your entire being. So it's up to you to keep the spark alive. And Valentine's Day doesn't matter to keep this spark alive. Every day matters. So love with all yourself. මම කල්ලුත් කිව්ව විදිහට ආදරය එක්ක ඉවසීම. එහෙම තමයි ඉවසීමක් නැති වෙන්නේ ආදරයට. ආදරය කරන්න තියෙන බය හින්දා. බය වෙන්න හේතු ගොඩක් තියෙනවා. මම ඒවා කිව්වා අපි කතා කරා ඒවා. ඉතින් මට හැමෝටම කියන්න තියෙන්නේ මාව බලන හැමෝට මෙතන ඉන්න හැමෝටවත් මට කියන්න තියෙන්නේ ආදරය කරන්න බය වෙන්න එපා. ආදරය කරන්න මොකද ආදරය කියන්නේ බය වෙන්න ඕනි දෙයක් නෙවෙයි. ආදරය කියන්නේ විඳින්න ඕනි දෙයක්. ඒක නිසා බය නැතුව ආදරය කරන්න. මම කතා කරන්නේ මගේ ජීවිතයේ තියෙන අත්දැකීම් සහ මගේ වටපිටාවත් එක්ක තියෙන අත්දැකීම් එක තමයි මම කතා කරේ. ඇත්තට මම ප්‍රේමය කියන එක මම කලින් කතා කරා. නමුත් මම මේ අවස්ථාවේ කියන්න කැමති ප්‍රේමය කියන එකත් අර සාංශාරික ප්‍රේමය කියන එකක් වර්තමානයේත් මම දකින්නේ නැහැ. ඒක ඇවිල්ලා අර බලය පදනගිත දේශපාලන කාරණයක් විදිහට තමයි මම ප්‍රේමය කියන එක දකින්නේ. ස්තුතියි. මම ඔයාට ආදරේ දීලා ඔයාගෙන් ආදරේ බලාපොරොත්තු වෙනවා නම් මගේ ව්‍යාපාරිකයෙකුගේ අතර වෙනස මොකක්ද? මම ඔයාට ආදරේ නොදී ඔයාගෙන් ආදරේ බලාපොරොත්තු වෙනවා නම් මගේ හිඟන්නෙකුගේ අතර වෙනස මොකක්ද? මම ඔයාට ආදරේ දීලා ඔයාගෙන් ආදරේ බලාපොරොත්තු වෙන්නේ නැත්තම් හිස්තන ඔබ පුරවන්නේ. ඒ නිසා ආදරේ කරන්න අහසක් තරම් හැබැයි පොළවක් තරම් දරා ගන්න පුළුවන් නම් විතරයි. හොඳයි. අද අපි සීතල ඊතල වැඩසටහනින් කතා කරේ ඉවසීමක් නැති තරුණ ආදරය පිළිබඳව. ඔබේ ආදර කතාව මගේ ආදර කතාවට මේ 6 දෙනාගේ ආදර කතාවට වැඩිය හාත්පසින්ම වෙනස් විවිධ විදිහේ ආදර කතාවන් ගොඩක එකතුවක්. ඒ ආදර කතාව ලියා ගැනීමේ අයිතිය තියෙන්නේ ඔබට, ඔබ දෙපළට. සමහර විට ඒ ආදර කතාව ඔබ බලාපොරොත්තු වෙන ආකාරයෙන්ම පටන් ගත තැන ඉඳන් අවසානයේ වෙනකන් ඇති නොවෙන්නට පුළුවන්. මේ අද අපි කතා කරපු කතා බහ තුළ ඔබට විවිධ විදිහේ ප්‍රශ්න ගැටලු ඇති වෙන්නට ඇති. ඇත්තටම ආදරය කරනවා කියන එක මේ කියපු විදිහට මහා අමුතු බරක්ද ස්ට්‍රෙස් එකක්ද කියන එක. මෙන්න මේ කවියෙන් කැමති මේ කතා බහ අදට අවසන් කරන්න. මේ මනෝවිද්‍යා විශේෂවේදී උපාධියක් හදාරන කිවිතියක් Facebook එකට ලියපු කවියක්. ප්‍රේමය නම් පුදදිය යුක්තක් මිස නැවත පෙරලා ඉල්ලිය යුක්තක් නොවේ. කරුණාවේ සෙනෙහසේ උත්කෘෂ්ඨ පරිත්‍යාගයක් මිස වෛරයේ සංකේතයක් නොවේ. හමුවීම වෙන්වීමද ඇති ආදරය අත්පත් කර ගැනීම පමණක් නොවන සැබෑ ආදරය. නොලැබෙන දේ අත්හැරීමද ආදරය. නමුදු දුරහිඳ බලාහිඳ සැනසීමට හැකිනම් එයත් ආදරයයි. දෙදෙනෙක් අහම්බෙන් හමු වූ අව්‍යාජ බැඳීමක ශක්තිමත් යදමයි. ආදරය ඔබේ කරගන්න, ආදරේ නිර්වචනය ඔබම ලියා ගන්න. As we talk about impatient love, there's one thing that you have to make sure you know it as well. There is a limit for your patience as well. If you exceed that patience, it's all right. Take a leave. During my love life, with my experience, once I was heartbroken. And my dad came near me and he was like, what's wrong? And I told him what happened. He just said it. It was a song in Sinhala. I'll tell it in Sinhala, which means a lot. Obata epana ma ek warayak, matat epa oba siya dahas warayak. When you're having patience, think that even though we should be patient, but have a limit of your patience as well. We talked about patience. We talked how impatient we are. But let's make sure that we are with the right person and we are, like I said, happy at the end. If you're not happy alone, you can never be happy in a relationship. So with that, that's it in this week's episode. We talked about impatient young love, not young life, young love. So hope to see you next week with another episode, with another topic. This is Charana TV, Seethala Eathala.